සුබ දවසක් වේවා සියලුම දෙනාට. අදත් පාටින් පාට මල් තියෙන පැකේජ් එකක් අරන් ආවා. ඉතින් මේ ගොඩ දෙනෙක් කිව්වා මල් තියෙනවා නම් WhatsApp number වලට දාන්න කියලා. ඇත්තටම මට ඒ වෙලාවේ විදිහට නම්බර් එක සේව් කරගන්න බැරි වුණා. ඉතින් මේක ඒ කවුරු හරි දකිනවා නම් කතා කරන්න. මෙතන තියෙනවා පර්පල් රේන් පැළ තුනක්. මේකේ එක මලක් තියෙනවා. මේක පොහොට්ටුවක් තියෙනවා. මේකේ පොහොට්ටුවක් සමග මල් දෙකක් තියෙනවා. ඊට අමතරව රෙඩ් ලේඩි, මම මේකට රෙඩ් ලේඩි කියලා කියන්නේ මම මේ පැළ මිලදී ගත්ත මහත්තයා තමා කිව්වේ මේකේ නම රෙඩ් ලේඩි කියලා. ඉතින් මම හරියටම දන්නේ නෑ මේකේ නම ඒකමද කියලා. මේක 11:30 ටොප් කට් සීසන් එකක්. ඊට අමතරව බටර්ෆ්ලයි ඔරෙන්ජ් පැළ දෙකක් තියෙනවා. දෙකේම මල් තියෙනවා. ඊට අමතරව කොකා කෝලා පාට අඩියකටත් වඩා උස මෙන්න මේ පැළේ තියෙනවා. ඉතින් මම වැටිකිරියා කොළ මේ විදිහට දාන්නේ ඒක මං පුරුදු වෙලා ඉන්න ක්‍රමය නිසා. ඒ වගේම මේ විදිහට දානවා. ඒ පැළේට අමතරව තව ලෝකල් ඇන්තූරියම් මලක් සමග පැළයක් සහ ශිරානෝ මදර් ප්ලාන්ට් එකක් තියෙනවා. ඉතින් මෙතන පැළ නමයක් තියෙනවා. පැළ නමයටම 2500ක් තමා වෙන්නේ. ඉතින් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. ගෙදර ලස්සන කරගන්න පාටින් පාට මල් ටිකක්. ඒත් එක්කම රුපියල් 500කට කෝටියක් විතර මහත්තයාගෙන් බැනුම් අහලා කරපු වැඩක් තමා මේක. මේ තියෙන්නේ ගිනිසීරියා, වැටහිරියා, වැටමාර, ඇල්බීසියා ඔය වගේ නම් වලින් හඳුන්වන, තවත් සමහරු මැජික් පොහොර කියලා හඳුන්වන මෙන්න මේ කාබනික පොහොර එක. මේකේ කිලෝ එකක් රුපියල් 500කට ගන්න පුළුවන්. මේ තව මම මේ ටික හදාගෙන යන ගමන් තමා ඉන්නේ. ඉතින් පැකේජ් එකත් එක්ක තව කාට හරි ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් කතා කරන්න. ස්තුතියි.